ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. සුපින්වත්නි, ඔය පින්නතුන්ලා සියලු දෙනාම අදත් බලාපොරොත්තු වන්නේ ධර්ම ශ්‍රවණය කරන්නටයි. අද මේ දේශනාවේ දායකත්වයෙන් කටයුතු කරන්නේ පොළොන්නරුව ජයන්තිපුර යාය 13 පදිංචි ඩී වික්‍රමරත්න මහත්මයා ප්‍රදාන පින්නතුන්. මේ පින්නතුන් සියලු දෙනාටම අපි ආශිර්වාද කරනවා. ජීවිතාවබෝධය ධර්මාවබෝධය පිණිස මේ කුසල් බලවත් වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා. හොඳයි, දැන් ධර්ම ශ්‍රවණය කරන්නට කාලය. පින්වත්නි, මේ ජීවිතය තුළ ධර්මය කියලා කියන්නේ අපේ ජීවිතේ වෙනස් මානයන් ඔස්සේ නිවීම පෙන්වන එක. සුපුරුදු ලෝකේ නිවීම හොයාගෙන යන්නේ ලෝකයේ තුලින් පාවිච්චි කරන දේවල් තුලින් තමයි ඒගොල්ලෝ නිවීම හොයාගෙන යන්නේ. නමුත් මේ බුද්ධ ශාසනය පෙන්නනවා ඕගොල්ලෝ යන ගමන සම්පූර්ණයෙන් අනිත් පැත්තට හරවලා කොහොමද යම්කිසි සුවපත් වීමක් හොයන්නේ, සතුටක් හොයන්නේ කියලා. ලෝකේ සතුට හොයාගෙන යන ගමන නිමිති අපි ඔක්කොම සතුට පස්සේ තමයි ලුහුබදී. ඒතට සතුටු වීම කියන එක මේ කාම ලෝකයේ නිශ්චිත තත්ත්වයක්. හැමෝම සතුටට ආසා කරනවා. එතකොට මේ සතුටු වීම කියන එක අපි හොයන්නේ ලෝකයේ ඇතුලේ විවිධ අත්දැකීම් වලට එකතු වෙලා. ඒතර බුද්ධ ශාසනය කියනවා එහෙම අත්දැකීම් වලට එකතු වෙන්න එපා. අත්දැකීම් වලට එකතු නොවි ඒ අත්දැකීම් වලට එකතු වෙන්න කියලා කියන හිත දෙස බලන්න කියනවා. විවිධ අත්දැකීම් වලට එකතු වෙන්න කියලා හිත කියනවනේ. කියනකොට හිත දිහා බලන්න කියනවා. හිත ඊට කලින් තිබ්බ තත්ත්වය කොහොමද කියලා බලන්න කියනවා. ඒ වගේම හිත ඊට කලින් තිබ්බ තත්ත්වේ තේරුම් අරගෙන දැන් තත්ත්වෙත් ඉස්සරහට ඔහොමමයි කියලා හිතේ තත්ත්වේ තේරුම් ගන්න කියනවා. ඒ තේරුම් ගන්නකොට මේ සිත අර සන්තුෂ්ත්‍රිය පිණිස, සතුටු වීම පිණිස අරමුණු පස්සේ දුවන එක නවත්තලා, අරමුණු පස්සේ දුවන එක සම්පූර්ණයෙන් නවත්තලා මේ සිත ඇති වෙන නැති වෙන විදිය බලනකොට ආස්වාදයක් උපදිනවා. ඇත්තට මේ ආස්වාදය උපදින්නේ බින්දෙන බව දකින්න නිසා. බින්දෙන බව දකින්නකොට ඇති වෙන ආස්වාදය ලෝකේ අපි කවදාවත් අත්දැකලා නැහැ. අපි පවතින එක ගැන තමයි අපේ ආස්වාදයේ තියෙන්නේ. අපි පැවැත්මටනේ කැමති. නමුත් ඔයගොල්ලෝ හිතනවාද පවතින එක නිසා ආස්වාදයක් තියනවා කියලා හිතාගෙන පැවැත්ම පිණිස අපි වැඩ කළාට මේ පවතින ලෝකේ මොහොතක්වත් පවතින්නේ බිඳෙනවා කියලා දැක්කහම තමයි ලෝකේ ස්තරම්ම ආස්වාදේ උපදින්නේ. ඒක ලෝකයා පිළිගන්නේ නැහැ. ඉතින් කෙනෙක් එක මම මෙහෙම කිව්වට ඔයගොල්ලෝ ඒක පිළිගන්න ලෑස්ති නැහැ. ඔයගොල්ලෝ හිතන්නේ මේ පැවැත්මට තියෙන අභියෝග ටික ඔක්කොම අයින් කරලා පැවැත්මට අදාළ සාධක පෙළගස්ව ගත්තොත් අපි බලාපොරොත්තු වෙන සම්තෘප්තිකර බව තියෙයි කියලානේ අපි හිතන්නේ. මොකද බුද්ධ ශාසනය කියනවා බෑ. ඇත්තටම පැවැත්ම පිණිස වැඩ කළාට බුද්ධ ශාසනය යථාර්ථවාදී වෙන්නේ බුදුරජාණන් වහන්සේ පැහැදිලිව අපට දේශනා කළා මේ පැවැත්ම ස්ථාවර කරගන්න කිසිවෙකුට බැරි බව. ඒක අපි දන්නවනේ අනිත්‍යයි අනිත්‍යයි කියන්නේ ඒකටනේ. ඒතකොට පැවැත්ම ස්ථාවර කරගන්න බැරි නිසා අපට බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මේ මොහොතක්වත් පවතින්නේ නැති බවම දකින්න. දැක්ම විතරයි හදාගන්නේ. මොහොතක්වත් පවතින්නේ නැති බවම දකින්න. එහෙම නැති බවම දකිනකොට තමයි ප්‍රතිපත්තියට එකතු වෙන්නේ. ඒ දකින්නේ මොහොතක්වත් නොපවතින බව දකින්න කමමයි ප්‍රතිපත්තිය. ඒකේ ඇතුළෙමයි ප්‍රතිපත්තිය ඉහළ ಗುಣධර්ම වැඩින්නේ. නොපවතින බවමයි දකින්න ඕන. ඒක දැක්කාම ඉහළ ಗುಣධර්ම වලට එකතු වෙනවා. ඉතින් අපිට වෙලා තියෙන්නේ අපි සමහර අවස්ථාවලදී අපි බොහොම අනාථකමකින්මයි වැඩ කරන්නේ. දැන් උදාහරණයක් විදිහට බල්ලෙක් දන්වැලකින් ගැට ගහලා තිබ්බාම
දේශනාවකුත් තියෙනවා බල්ලෙක් දන්වැලකින් ගැට ගහපු එක ගැන දේශනාව. දේශනාවට කියන ගද්දුල බද්ද සූත්‍රය කියලා. ගද්දුල බද්ද කියන්නේ දන්වැලකින් ගැට ගහපු සුනකෙක් කියන එක. එතකොට දැන් දන්වැලකින් ගැට ගහපු බල්ලෙක් එයාගේ මුළු ජීවිතේම තියෙන්නේ කණුව වටේටනේ. මුළු ජීවිතේම කණුව වටේට විතරයි. ඉතින් ඒක බල්ලගේ වරදක් නෙමෙයි ගැට ගහලානේ ඉතින්. බල්ලා ගැට ගහගෙන නෙමෙයි. ඉතින් ගැට ගහලා කවුරු හරි කෙනෙක්. අපේ ජීවිතේ ඔయితත් වඩා අවුල්. බල්ලෙක් දන්වැලකින් ගැට ගහලා තියෙන ජීවිතයත් මිනිස්සෙක් චාර්ජරයට ගහලා ෆෝන් එක පාවිච්චි කරන එකයි දෙකම එකයි. ඒ කියන්නේ එයා ෆෝන් එක චාර්ජරයකට ගහලා ඒ වෙලාවවත් එයාට බොහොම ඉන්න බෑ පාත් වෙලා බොහොම අමාරුවෙන් ඒක ෆෝන් එක ඔබ ඉන්නවා නම් ඒකයි බල්ලෙක් දන්වැලකින් ගැට ගහලා තියෙන එකයි දෙකම එකක්. බල්ලා ගැට ගහලා මෙයා බලෙන් ගැට ගැහිලා ඉන්නේ. එතකොට අන්න ඒ වගේ මේ ඒ කියන්නේ එච්චරට කාර්යබහුල වෙන්න එපා ජීවිතේ. ජීවිතේ එච්චරට පින්වත්නි ඕගොල්ලන්ගේ ජීවිතේ සංකීර්ණ කරගන්න එපා. ඒ කියන්නේ ෆෝන් එක charge වෙනකන්වත් ඉන්න බැරි මට්ටමට ජීවිතේ සංකීර්ණ කරගන්න එපා. ඒ වගේ සංකීර්ණකමක් නෑ. ඉතින් මේ බලන්න මට වැඩ තියෙනවනේ. ඒවා මට එච්චර අවශ්‍යයි කිව්වට එහෙම අවශ්‍ය වැඩ ඔයාලට කිසිම ආයුරකින් උපකාර වෙන්නේ නෑ. කියන ඔයාලට ෆෝන් එක charge වෙනකන්වත් පොඩක් ඉන්න බැරුව සමහරට ඇඳේ පාත් වෙලා ඒක ඔබ ඉන්නවා නම් ඕගොල්ලෝ මේ බැඳීම බල්ලෙක් දන්වැලකින් ගැට ගැහුවට වඩා බරපතල තත්ත්වයක්. ඒ නිසා බල්ලෙක් දන්වැලකින් ගැට ගහලා තියෙන එකත් චාර්ජරයට ෆෝන් එක ගහගෙන පාත් වෙලා බොහොම අමාරුවෙන් ෆෝන් එක ඔබ ඉන්න එකයි දෙකම එකයි. ඒතර බල්ලා ගැට ගහලා නිසා බැඳිලා ඉන්නවා. ඕගොල්ලෝ බලෙන් ගැට ගැහිලා ඉන්නවා. එච්චරට ජීවිතේ සංකීර්ණයි නම් නිවන් දකින්නත් හදිසි වෙන්න එපා. අනික ඔච්චර එහෙම සංකීර්ණ ජීවිතයක් නඩත්තු කරලා තව කොච්චර කල් ඉන්නද? එහෙම සංකීර්ණ ජීවිතයක් ඇතුලේ අත්පත් කරගන්න තරම් ලෝකය මිහිරි නැහැ. එච්චර රසවත් නැහැ ලෝකය. අවුරුදු 80ක් 85ක් යනකොට ස්ථීරව අතහැරෙන ජීවිතයක් තියෙන්නේ. මොකටද එච්චර සංකීර්ණත්වයකට අපි ජීවිතේ යන්නේ? වැඩක් නැහැ. එච්චර සංකීර්ණ වෙන්න එපා ඇත්තටම. ඕගොල්ලන්ගේ මනස තුල පවතින ව්‍යාකූලත්වයමයි ඒකෙන් පේන්නේ. කෙනෙක් කාර්යබහුල වෙන්න පුළුවන්. හැබැයි එච්චරට සංකීර්ණ වෙන්න එපා ජීවිතේ. මොකද එච්චරට සංකීර්ණ වෙලා වැඩ කරලා ඔයාලට පැවැත්වීම පිණිස ජීවිත අවකාශයක් නැහැ. එහෙම අවකාශයක් නැහැ. ඒ නිසා මේ අවකාශය පින්වත්නි පුළුවන් තරම් එච්චර සංකීර්ණ කරගන්න නැතුව නිවෙන්නම පාවිච්චි කරන්න. නිවීම පිණිසම පාවිච්චි කරන්න. ඒ බඳු සංකීර්ණත්වයක් තියෙනවා නම් ඒ සංකීර්ණත්වයට ඔයාලා කරුණුත් කියයි. බලන්න මගේ වෘත්තීය ස්වභාවය මේක. එතකොට මගේ මැදිහත් වීම නැත්තම් මෙතන මහ විශාල අඩපණ වීමක් තියෙනවා. ඒකයි මම මෙහෙම කරන්නේ. ඒකයි මම කෑම කන්නේ නැතුව මේ බැටරි බැස්සත් මම මේ ෆෝන් එක චාර්ජරයකට ගහගෙන මම මේක බලන්නේ ඔබන්නේ මේකෙන් මට මේ මම යවන පණිවිඩ මගෙන් හැර වෙන කෙනෙක්ට කරන්න බෑ. එච්චර මගේ මැදිහත් වීම අවශ්‍යයි. එහෙම කියලා ඔගොල්ලෝ කිව්වට පින්වත්නි සංකීර්ණත්වයේ ඇතුලේ ඇත්තට මොකට තමයි සංකීර්ණ ජීවිතය කියන්නේ. එහෙම සංකීර්ණත්වයක් ඇතුලේ දරුවන්ටවත් වැඩිහිටියන්ටවත් වෘත්තීය ස්වභාවයටවත් ආයතන වලටවත් ඔය කියන තරම් යහපතක් කරපු අය නැහැ. වහා මේ සංකීර්ණත්වයෙන් මිදෙන්න. ඒ සංකීර්ණත්වයෙන් මිදුනොත් තමයි බුද්ධ ශාසනයේ අර්ථයට ඔය පින්තුන්ලාට එකතු වෙන්න ලැබෙන්නේ. මොකද බුද්ධ ශාසනයේ දැන් 2600ක් ගෙවිලා ඉවරයි. බුද්ධ ශාසනයේ 2600ක් ගෙවිලා ඉවර වුණාට පින්වත්නි හොඳට මතක තියාගන්න බුද්ධ ශාසනයේ මිනිත්තුවක්වත් පරණ වෙලා නැහැ. 2600ක් ගෙවිලා තියෙන බව ඇත්ත. මතක තියාගන්න බුද්ධ ශාසනයේ මිනිත්තුවක්වත් පරණ වෙලා නැහැ. ධර්මයෙන් ඈත් වෙච්ච මිනිහෙක්ගේ සංකීර්ණ ජීවිතය කියන්නේ පරණ වෙච්ච ජීවිතයක්. 2600ක් පරණ වෙච්ච මේ අසිරිමත් අසහාය බුද්ධ ශාසනය අදත් මඟඵල පෙන්වමින් තියෙන්නේ. අදත් මාර්ගඵල දර්ශනය වෙමින් තියෙන්නේ.
සෝතාපන්න සකදාගාමි අනාගාමි අරහත් මගඵලලාභියාව බුද්ධ ශාසනයේ ධර්මයේ තුල පෙනෙමින් තියෙන්නේ. එහෙනම් බුද්ධ ශාසනය පරණ වෙලා වෙන්න බෑනේ. 2600ක් ගිහිනුත් බුද්ධ ශාසනය පින්වත්නි මිනිත්තුවකින්වත් පරණ වෙලා නැති බවමයි අපි දකින්න ඕන. හැබැයි අර වගේ තාක්ෂණික ලෝකයේ ඇසුරු කරගෙන සංකීර්ණ වෙච්ච ජීවිතයක් අපි පුළුවන් තරම් ධර්මයෙන් ඈත් කරනවා. නෑ අපි බනහනවා රෝමියෝ කිව්වට ධර්මයෙන් ඈත් කරනවා. ඒ ධර්මයෙන් ඈත් වෙච්ච ජීවිතයේ පරණ එකක්. එයාගේ ජීවිතේ පරණ එක. පරණයි කියන අදහසේ තේරුම තමයි පිලුණු වෙනවා කියන්නේ. පරණයි කියන්නේ පිලුණු වෙච්ච එක කියන්නේ. ඒකයි මම මේ අදහස් කරන්නේ ඕගොල්ලන්ගේ ජීවිතේ පිලුණු වෙනවමයි. බුද්ධ ශාසනය පිලුණු වෙලා නැහැ. හැයි බුද්ධ ශාසනය පිළිනේ මේ බුද්ධ ශාසනය පිළිනු වෙලා නැත්තේ බුද්ධ ශාසනයේ ඉහළම අර්ථය මතු කරන්න බුද්ධ ශාසනයේ ලෑස්ති පිට තියෙනවා. නමුත් අපේ ජීවිතේ පරණ වෙලා. ඒ නිසා ඔයාලා එහෙම පිලුණු වෙච්ච ජීවිතයක් නඩත්තු කරන්න එපා. ඇයි මොකද පිලුණු වෙච්ච ජීවිතයක් නඩත්තු කරලා වැඩක් නැහැ. අපිට ඔය වෘත්තීය වටිනාකම් අරවමයෝ ගැන හිතනකොට පොඩි අභිමානයක් එනවා. අනේ වැඩක් නැහැ පින්වත්නි ළඟදී ඉවර වෙලා යනවා. පොඩි අභිමානයක් එනවා ජීවිතේ. පුංචි අභිමානයක් එනවා. ඉතින් ඒ අභිමානේ වටිනවා හොඳයි. අයා වගේ කෙනෙක් අමාරුවෙන් ගොඩ නැගිච්ච කෙනෙක් නම් උගත්කම අමාරුවෙන් නම් හදාගෙන තියෙන්නේ. වෘත්තීය ස්වභාවයේ බොහොම අමාරුවෙන් ගොඩ නගාගත් එකක් නම් ඒකේ අභිමානයක් තියෙන එක හොඳයි. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම එකක් තියෙන එක කිසිම පින්වත්නි ඔය පින්තුල්ලාගේ ජීවිතය ඇතුලේ ඒක කිසිම වරදක් නැහැ. හැබැයි පින්වත්නි එහෙම අභිමානවත් ජීවිතයක් ගත කර කෙනෙක් යන්නේ නිරේ පැත්තට නම් ප්‍රේත ලෝකේ පැත්තට නම් මට මේ බලන්න මගේ අභිමානවත් ජීවිතේ මං වගේ දෙන්නෙක් නැහැ ලංකාවේ 5 දෙනෙක් නැහැ ලංකාවේ මං වගේ 10ක් නැහැ මං හරි සුවිශේෂ කෙනෙක් කියා එයා තුල ඇති වෙන අභිමානය හොඳ දෙයක්. මොකද එයා උත්සාහයෙන් ගොඩනගාගත්ත දෙයක් නේ. හැබැයි අපි ඊට පස්සේ බලන්න ඕනේ මේ අභිමානය ඇතුලේ ඉන්න මම මේ අභිමානේ නඩත්තු කරන්න ඇති වෙච්ච මා තුල ගොඩනැගිච්ච මේ සංකීර්ණත්වය මාව ගෙනියන්නේ බොහොම හිට අනිද්ද මැරුණාම නිරේ පැත්තට නම් සතර පාය පැත්තට. මොකද්ද තියෙන පිහිට? මොකද්ද පින්වත්නි මේ ජීවිතයේ තියෙන අභිමානේ? එතකොට ඔයාලා ඊළඟට කියන එක තමයි නෑ මම මෙහෙම පින් කළානේ අරම කළා මෙහෙම දන් දුන්නා ඔය වගේ අපි ගොඩක් ඒවා කියනවා. පින්වත්නි ඒවා පැත්තකින් තියන්න. පින් කරන කෙනා සතර අපායට වැටෙන්නේ නැහැ කියලා බුද්ධ ශාසනය කවදාවත් කියන්නේ නැහැ. පින් කරන කෙනා සතර අපායට වැටෙන්නේ නැහැ කියලා බුද්ධ ශාසනය කිසි දවසක කියන්නේ නැහැ. බුද්ධ ශාසනය කියන්නේ විදර්ශනා ඥානය උපදවාගත්ත කෙනා සතර අපායට වැටෙන්නේ නැහැ කියලා විතරයි. එහෙනම් පින් කරන කෙනා සතර අපායට යනවා. විදර්ශනා වඩන කෙනා සතර අපායට යන්නේ නැහැ. හැමදාම පින් කර ඉන්න කෙනා සතර අපායට යන්න පුළුවන්. ඒ කියන්නේ පිනේ ප්‍රශ්නයක් නිසා නෙමෙයි. එයාගේ ජීවිතයේ තියෙන අවකාශයේ ප්‍රශ්න සහ අතීත පව් විපාක දීමට සිදුරක් තියෙන නිසා. ඒ සිදුර වැහෙන්නේ විදර්ශනා ඥාණයෙන් විතරයි. එයාගේ පිනමයි ඒක මහ විශාල රැස්වීමක්. පිනේ කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. පින් කරන්ට තුවාල දැනුත් පින් කරනවනේ. පින් කළාට ඔය පිනතුල්ලා හොඳට මතක තියාගන්න එක දෙයක්. මොකද්ද? පින කියන්නේ අතීත අකුසල් විපාක දීමට තියෙන සම්පූර්ණ අවකාශයේ වසා දැමීම නෙමෙයි. එයා තුල පින තියෙනවා. නමුත් අකුසලයේ ගලන්න දොර ඇරිලයි තියෙන්නේ. ඔය දොර වහන්න පුළුවන් විදර්ශනා ඥාණයෙන් විතරයි. විදර්ශනා කරන්න තමයි අර සිදුර වැහිලා යන්නේ. එතකොට තමයි සුවසේ පින උනත් විපාක දෙන්නේ. එතකොට ඒ සිදුර වහගත්තේ නැති කෙනාට පින් ගොඩාක් තිබ්බත් පුංචි අකුසලයක් ඇති. යාව අමාරුයි වට්ටන්න. පොඩි අකුසලයක් ඇති යාව අමාරුයි වට්ටන්න. ඒකනේ අර ලෝණපල සූත්‍රය ඊටාම පැහැදිලිව කියන්නේ. ලුණු ඒක බොහොම ප්‍රසිද්ධ උපමාවක් නේ අපිත් දේශනාවල කියලා තියෙනවා. ලුණු කැටයක් පොල් කට්ටකට දාලා දිය කළොත් ලුණු රහ වැඩිනේ.
ඒක ගඟට දැම්මට ගඟට දැනෙන්නේ නැහනේ. ගඟට දැනෙන්නේ නැහැ කියන්නේ ගඟේ ලුණු කැටේ දිය වෙලා නැහැ කියන එක නෙමෙයි. ගඟේ තියෙන පළල් බව නිසා ලුණු කැටය කියන එක ගඟට ඉච්චර සාධනීය හේතුවක් නෙමෙයි. මොකක් හරි තාක්ෂණික මෙවලමක් පාවිච්චි කරලා මේ වතුරේ ලවණ ප්‍රමාණය කොච්චරද කියලා හොයන්න බැරි කමක් නැහැ. පුළුවන්. හැබැයි පොල් කට්ටි ලවණ රසය දැනෙනම වැඩිනේ. ඒ වගේ අර විදර්ශනා ඥානෙ නැති කෙනාට පින විතරක් නම් තියෙන්නේ. එයාට අර පොඩි අකුසලයක් වුණත් ඉස්මතු වෙලා එයාව සාංශාරික අවදානමේ වටන්න පුළුවන්. නමුත් අර විදර්ශනා ඥානෙ තියෙන කෙනා තුල අකුසලයට අවකාශය සම්පූර්ණ වැහිලා යනවා. බැරි වෙලා හරි මේ ජීවිතේ වෙච්ච අකුසලයක් තියෙනවා නම් ඒකත් එයාට එච්චර දැනෙන්නේ නැහැ. එච්චර ඒක බර නැහැ. ඒ නිසා මෙච්චර විදර්ශනා ඥාන ගැන කියද්දී මෙච්චර ඥාන සම්පයුක්ත ශ්‍රාවකයෙකුට අනුශාසනා කරද්දී ඒ විදර්ශනා ඥානය ගැන ඔය පිනතුල්ලාට අවදිකම නැත්තම් උවමනාව නැත්තම් කවරක් කරන්නද? කරන්න දෙයක් නැහැ. ඒ නිසා මේ අපි ඇත්තටම අපේ ජීවිතය ඇතුලේ අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් හැටියට විදර්ශනා ඥාණයට තමයි දැන් වටිනාකම දෙන්න ඕනේ. ඊටු ඔයාලගේ ගොඩාක් දේවල් සම්පූර්ණයි. ධර්මයේ තුල හිට ගන්න තරම් ඔයාලට හොඳ සද්ධාවක් තියෙනවා. මේ බොහෝ දෙනෙක් එහෙමයි. මේ මහත්තුරු බොහෝ දෙනෙක් එහෙම සද්ධාවක් තියන අය. සම්මා දිට්ඨියත් හොඳට තියන අය. ධර්ම ඡන්දයක් තියෙනවා. ඒ කියන්නේ 이르දිපාදයකුත් වෙනවා. ඒකනේ මේ කාර්යබහුල වෙලාවකුණත් මේ බණවලට මේ මහත්තුරු මේ නෝන්ල අවස්ථාව කොහොම හරි හදාගන්නේ ධර්ම ඡන්දය ඔය ඉන්නේ ඇතුලේ. ඒක 이르දිපාදයක්. මොන වැඩ තිබුණත් නෑ මේක කරන්න ඕන, අහන්න ඕන, යන්න ඕන, මේ වැඩේට සම්බන්ධ වෙන්න ඕන කියලා කොහොම හරි අවස්ථාවක් හදාගන්නේ ඡන්දේ 이르දිපාදේ නිසා. නිවන් මඟට උදව් කරන මූලික අත්තිවාරමක් ඔයාලා තුල තියෙනවා. මොකක්ද ඔයාලට නැත්තේ? ඔයාලට නැත්තේ විදර්ශනා ඥානය. ඒ නිසා ඔයාලා ඔය කරන ඕනම දෙයක කුසලයේ පින තුල මහ බලවත් ශක්තියක් තියෙනවා. ඔබට යහපතක් කරන්න තරම් පිනේ මහ බලවත්කමක් තියෙනවා. හැබැයි පින්වත්නි මතක තියාගන්න අකුසල් ගලන දොර වැහිලා නැහැ. ඒක වහන්න තියෙන විදර්ශනා ඥාණයෙන් විතරයි. විදර්ශනා ඥානෙ වඩන්න පින්වත්නි එයාගේ අකුසල් ගලන දොරටුව සම්පූර්ණයෙන් වැහිලා යනවා. විදර්ශනා ඥානෙ. ඊට පස්සේ අකුසල් වැහිගෙන ගිහින් පිනද වැහෙන්න පටන් ගන්නවා. එතනින් තමයි මගපලයි. පිනත් විපාක දෙන්න සුගතිය යන්න විදියක් නැහැ. පව කොහොමත් විපාක දෙන්න කලින් ඒක සම්පූර්ණයෙන් දුර වෙලා යනවා. ඒ නිසා එයාට සුගතියට යන්න තියෙන අවකාශයත් වැහිලා ගිහින් සම්පූර්ණයෙන්ම අභ්‍යන්තරයේ සිඳී යනවා. ගලන්න නැත්තම් සිඳෙනවනේ. පින ගලන්නෙත් නෑ, පව් ගලන්නෙත් නෑ, කිසිම ආකාරයක සංස්කාරයක් ගලන්න නැතුව ඇතුළ අන්තයේ සිඳී යනවා. එතකොට ඉතින් ශාස්ත්‍රීයත්වයක් ඇතුලේ නෑ. අභාවයට යනවා විතරයි. ඒ අභාවයෙන් පස්සේ නැවත කිසිදු ආකාරයක ජීවිතයකට විවෘත වෙන්නේ නැහැ. දැන් පින්වත්නි අපි බලමු බුදුරජාණන් වහන්සේ එක්තරා දේශනාවකදී අපට අනුදැනවා දාලා පින්වත් මහණෙනි ඔය පින්නතුන්ලාට නිවන් දකින්න ඕන නම් සංඥා 4ක් දිනු කරන්න කිව්වා. 4ක් බුදුරජාණන් 5ක් දිනු කරන්න කිව්වා. 4ක් නෙමෙයි 5ක් කියන්නේ ඒක අර ඊට පස්සේ එක වෙනම කතා කරන්න ඕන එකක්. 4ක් දිනු කරන්න කිව්වා. එතකොට ඒකේ පළවෙනි එක තමයි හොඳට මහණෙනි නොයල්ම දියුණු කරන්න කිව්වා. පුළුවන් තරම් ඇලෙන්නේ නැතුව ඉන්න කිව්වා. ඒකට තමයි ධර්මයේ විරාග සංඥාව කියන්නේ. නොයල්ම දියුණු කරන්න ඕන. දෙවෙනි එක තමයි පින්වත්නි නිරෝධ සංඥාව. ඒකත් දියුණු කරන්න ඕන. ඊට පස්සේ මේ දෙකම අතින් යා දියුණු කරන්න ඕන සබ්බ ලෝකේ අනබිරත සංඥාව. ඒකත් නිවන් මඟ වඩන කෙනෙකුට ඊටාම වැදගත් දෙයක්. ඊට පස්සේ සබ්බ සංකාරේසු අනිච්ච සංඥාව 4යි. පස්වෙනි එක තමයි ආනාපාන සති. ඔය පහ තමයි ජීවිතේ දියුණු කරන්න ඕන. ඒතර ඔය පහ දියුණු කරන්න කියලා ගොඩාක් සූත්‍රවල ඔය කාරණා දැන් ගිරිමානන්ද සූත්‍රයක 10ක් විදියට පෙන්නනවා. ඒතර මේ පහ මම දැක්කා ගොඩාක් මේ බුදුරජාණන් වහන්සේ හරියට දේශනා ගණනාවකදීම මේ පහ ගැන විතරක්ම දේශනා කරලා තියෙනවා.
විරාග සංඥාව, නිරෝධ සංඥාව, සබ්බ ලෝකේ අනබිරත සංඥාව, සබ්බ සංකාරයසු අනිච්ච සංඥාව, ඊට පස්සේ අවසානෙට ආනාපාන සතිය කියලා එකක් කියලා දේශනාව ඉවර කරලා තියෙනවා. මට ඒ කාලේ ඕක හරියට තේරුනේ නැහැ. ඇයි බුදුරජාණන් වහන්සේ මේ කාරණා පහ විතර. මට ඒක හරි. අතට මට කාලයක් තිබ්බා මම හිතුවා මේ ඇයිද දන්නේ මේ පුනරුක්තියක් විදිහට නැවත නැවත මේ දේශනාවල මතු කරන්න කියලා. ඒක මට කිසිම තේරුමක් තිබුණේම නැහැ. එතකොට මේවා ගැන දැන් ඔයාලට ඇහුණට අපිට ඇහුණෙත් නැහැ පින්වත්නි, අපි දන්නෙත් නැහැ. අපිට ඇහුන්නේ. ඒ නිසා මේ අපි බොහොම අමාරුවෙන් හොයලා මතු කරන්නේ. ඔයාලා හොඳට මතක තියා ඔයාලට පේන්නේ මේ බණක් කියන දේශනාවක ධර්මාසනේ වාඩි වෙලා මේක කියන එක විතරයි. මේක අමාරුවෙන් මතු කරන එක. එතන මේක මතු කරද්දිත් මහ විශාල කාලගෝට්ටි ගොඩකට අහු වෙනවා. ඇයි? ඔය අලුත් ඒවා කියනවා කීකේ චෝදනත් කරනවා. ඇයි මේවා අපිට උගන්වීම සජ්ජායනා කර කර ඉන්න කියලා විතරයි. දැන් මේක පින්වත්නි අපි ලෞකික සම්මාදිට්ඨිය සහ ලෝකෝත්තර සම්මාදිට්ඨිය කියන දෙකට දියුණු කරන්න ඕනේ. එතකොට මේ පහෙන් තමයි කෙනෙක් නිවනටපත් වෙන්නේ. මේ කාරණා පහෙන් ඔය පින්නතුන්ලා නොහිතුවාට මේ කාරණා පහෙන් තමයි කෙනෙක් නිවනට ගොඩ වෙන්නේ. ඒක හරි ලස්සන දෙයක් ඇත්තට. දැන් පළවෙනි එක තමයි ඔයාලගේ ලෞකික සම්මාදිට්ඨිය ඇසුරු කරගෙන මේ කාරණා පහට වටිනාකම දෙන්න ඕන. ඒක ඇත්තටම ජීවන දර්ශනය. ජීවත් වෙන දර්ශනය. එතකොට ජීවන දර්ශනයක් විදියට ඔය පින්නවල ලංකාවේ මිනිස්සු කියනෝ නේද මම බෞද්ධ දර්ශනයට හරි ආසයි කී. ඔය කියන එක මිනිහෙක්වත් එහෙම බෞද්ධ දර්ශනයක් දන්නේ නැහැ. අපි ආගමට නෙමෙයි කැමති දර්ශනයටනේ කැමති කිව්වට දර්ශනයක් දන්නේ මම පෞගේ දවස්වලත් ඕක කිව්වා. දර්ශනයක් කවුරුවත් දන්නේ නැහැ. හරි? අද මේ දර්ශනය කියන්නේ මේ ටික තමයි එයාගේ දැක්ම. එයාගේ ජීවිතේ වැඩ කරද්දී දිනදා කටයුතු කරද්දී එයාගේ ප්‍රධාන දේ කරගන්නේ මොකද්ද? මේ කාරණා පහ. මොකද්ද පළවෙනි එක? නොඇල්ම. ඇලිච්චේම ඔය තිබ්බාවේ කමන්නේ. මේ වෙනකොට ඇලිලා ගැට ගැහිච්ච ඒවා තියෙන්නේ. ඒවා මොකුත් කරන්න යන්න ඒවා කරන්න ගියොත් කෝලහලයක් නේ. අර්බුදයක් නේ. මොකටද පින්නත්නි ධර්මයේ නාමයෙන් උනත් අලුත් අර්බුද හදන්න එපා. ඔයාලා ධර්මයේ දියුණු කරගෙන යනකොට අලුතින් අර්බුදයක් එනවා වගේ පෙනුනොත් ඒ වැඩේ නතර කරලා වෙන පැත්තකින් යන්න. ඒ වැඩේ නතර කරලා වෙන පැත්තකින් යන්න. දැන් උදාහරණයක් විදිහට ගෙදර භාවනා කරනකොට ගෙදරම කෙනෙක් අභියෝග කරොත් ආ දැන් මොකද්ද කරන්නේ මේ කරන වැඩේ බුදුරජාණන් වහන්සේගේ දේශනාව කියකියෝ දැන් අලුත් කතාවක් අලුත් වැඩීමක් අලුත් ගෙදර 아무තු කතාවක් කරන්න යනවා. ඉතින් ඔයා මේ කරන එකෙන් අනේ මන් දන්නේ අපිට යහපතක් වේද කියලා මන් දන්නේ. ඔයා මේ භාවනා කරනවා පැය දෙකක් කිව්වොත් කරුණා කරලා ඒ අවකාශයේ පාවිච්චි කරන එක නවත්තලා දාන්න. හරිද? ටික කාලයකට ඒක නවත්තන්න. ගෙදර නෝනට අභියෝග කර කර භාවනා කරන්න එපා. මා සතියක් දෙකක් ඒ වැඩේ නවත්තන්න. නවත්තලා ආය අලුතින් පටන් ගන්න. ඔය විදිහට ඒ ධර්ම අවකාශය තුල කැළඹිලි සහගත තත්ත්වයක් තුල නෑ මම ධර්මයේ නිවඩන්නේ. මට ඔය කවුරු කිව්වත් වැඩක් නෑ කියලා යන්න එපා ඉස්සරහට. හරි ඒ නිසා මේ විරාග සංඥාව කියන්නේ නොයල්ම කියන එකනේ. නොයල්ම කියන්නේ තියෙන ඇල්ම කඩනවා කියන එක නෙමෙයි. නොයල්ම කියන්නේ මේ වෙනකොට සකස් වෙච්ච ඇලිච්චකම් ටිකට අභියෝග කරනවා නෙමෙයි. මේකට අභියෝග කිරීම කියන්නේ කෝලහලයක් තමයි. නොයල්ම කියන්නේ එයාගේ ජීවන දර්ශනයක් විදියට අලුත් අරමුණු එක නොඇලී ගනුදෙනු කරන එක යාගේ ප්‍රධාන වැඩපිළිවෙලක් කරගන්නවා. හරි? වැඩ කරද්දී හොඳට වැඩේට එකතු වෙනවා. හැබැයි ඇලෙන්නේ නැහැ. වෙනදා වගේ ඇල්මක් හදාගන්නේ නැහැ. නමුත් හිත ඇලෙනවා. ඇයි? තවම අර විදර්ශනා සම්මාදිට්ඨිය පාවිච්චි කර මේක කරලා නැහැ යා තවම. නමුත් ඔයාලගේ දර්ශනීය තියාගන්නවා තවදුරටත් මම ඇල්ම නඩත්තු නොකළ යුතුයි. ඇලිච්ච බැඳිච්ච ඒවා ඔය තිබ්බාවේ. ඇලිච්ච අයට කණ්ඩ දෙනවා, බොණ්ඩ දෙනවා, නාවනවා, කවනවා, පොවනවා, යාලට ඕන එපාකම් හොයලා බලනවා. ඒවා කරනවා. නමුත් ඔයාලගේ යටිහිතේ කොනක තියෙනවා අලුතෙන් නම් පුළුවන් තරම් නොඇලී වාසය කළ යුතුයි කියන අදහස හිතේ තියාගන්න. ඒක ජීවන දර්ශනේ එච්චරයි. ඒක හරි පහසුයි ජීවිතේට. හරිම පහසුවක් හැදෙනවා ඒකේ.
ඊට පස්සේ නිරෝධ සංඥාව කියලා කියන්නේ පින්වත්නි ඒ ශ්‍රාවකයා හැම වෙලාවකම කල්පනා කරනවා මේ ලෝකේ නිරතුරුව නිවිලා යන එක. පවතින එකක් නන් නෙමෙයි. ඒ වචනේ නඩත්තු කරනවා. එච්චරයි වඩන්නේ මොකුත් නැහැ. එතකොට වචන දෙකක් නඩත්තු කරනවා. ලෝකයට තව දුරටත් මම ගැට ගැහෙන්න ඕනේ නැහැ. ඇයි ගැට ගැහෙන්න ඕනේ නැත්තේ? ලෝකේ සියලු තැන්හිම නිවි යාමක් තියෙන. නිවිලා හටගන්නේ නිවුණු එක නෙමෙයි. අලුත් එකක් හටගන්නේ. නිවිච්ච එක නෙමෙයි නම් ආය හටගන්නේ. පින්වත්නි මොකක්වත් නැහැ නේ මේකේ. නිවිලා ආය හටගන්න බව ඇත්ත. හැබැයි නිවුණු එක නෙමෙයි නම් හටගන්නේ. කොහෙද ස්ථිරසාර ලෝකයක්? කොහෙද පින්වත්නි සනාත ලෝකයක්? කොහෙද ගිය සතියේ දැක්ක ලෝකය අද දකින්නේ? බෑනේ. එතකොට එයා වචන දෙකක් ජීවිතේ නඩත්තු කර වෙනද වගේම ඔෆිස් යනවා, වෙනද වගේම වැඩ කරනවා, වෙනද වගේම ඉගෙන ගන්නවා, වෙනද වගේම දරුවන්ගේ යුතුයකම් කරනවා. හැබැයි යගේ ඇතුලේ වැඩ කරනවා. තව දුරටත් මම ඇලෙන්න ඕනේ නැහැ. එතකොට ඇලිච්ච ඒවා අර වටිනාකම් දුන්න ආයතන ඒවා වෙනද වගේම කරනවා. ඔෆිස් එකේ වැඩ ටික Tamanගේ පිරිසනට ඒවා ඔක්කොම වෙනද වගේම කරනවා. අලුත් ඒවා හොයන්න එපා. ආයෙ වැඩක් නැහැ හොයලා. මොකද ලොකු කාලයක් නැහැනේ. ඊට පස්සේ දෙවෙනි එක තමයි ලෝකේ නිවෙන බව තේරුම් ගන්නවා. ඒ නිවෙන බව තේරුම් ගනිද්දී ඒක ඇතුලේ පොඩි අදහසක් තියාගන්නවා. නිවිලා ආය හට ගන්නකොට නිවුණු එක ආය හටගන්නේ නැති බව දකින්න. ආය හට ගන්නවා නිවිලා. නිවි පත්තු වෙනවා. පත්තු වෙන්නේ ආය නිවුණු තත්වයේ අවකාශේ නෙමෙයි. ඊට ළඟින්මයි පත්තු වෙන්නේ. ඊට ළඟින්ම පත්තු වෙන නිසා තමයි පහන් දැල්ලත් එක වගේම පේන්නේ. නිවිලා පත්තු වෙනවා. නිවිලා පත්තු වෙනකොට ලෝකේ ධර්මයක් තියෙනවා. ඒ වගේමයි පත්තු වෙන එක. ඒ වගේ නිවෙනවා. නිවිලා ආය පත්තු වෙනකොට පත්තු වෙන එක නිවිච්ච එක ළඟ වගේමයි. ඒක ලෝක ධර්මයක්. ඒක ලෝකේ විශේෂ ධර්මයක්. ඒකයි අපි රූපංච පජානාති කියලා පවකාල දේශනා හතරක් කළා. ඒකෙදි කිව්වා රූපේ බින්දෙනවා. බින්දිලා හටගන්නේ අර බින්දෙන වගේම රූපය. ඒක රූපේ ස්වභාවය. බින්දිලා හටගන්නක රූපේට ආවේනික තත්ත්වය බින්දෙනවා. බින්දිලා රූපේ හටගන්නකොට අර පරණ එකට ළඟින්ම රූපයක් හටගන්නේ. මොකද අර බින්දෙන කම ඇතුළෙමයි හටගන්නේ රූපය. බින්දෙනකම ඇතුළෙමයි හටගන්නේ. ඒකනේ අම්මා හරියට දරුවා උපදින්නේ අම්මා මැරිලා නෙමෙයිනේ. අම්මා ඉද්දිමයි අම්මගේ කුසින් දරුවා උපදින්නේ. අන්න ඒ වගේ රූපේ බින්දෙනකම ඇතුළෙන්ම ආය අලුතෙන් රූපේ හටගන්නේ. ඒ බින්දෙනකම ඇතුළෙන්ම හටගන්න නිසා අර බින්දෙන රූපේට ගොඩාක් කිට්ටුයි රූපේ. හැබැයි ඒක නෙමෙයි කියලා තේරෙන්නේ අවුරුදු 25ක් විතර යනකොට වියපත් වෙනකොට තේරෙනවා අර කලින් එක දැන් නැහෙනි කියලා. කලින් එක දැන් නැහෙනි කියලා තේරෙනවා. හේතුව ඒ කියන්නේ මොනතරම් දැන් ලෝකේ කියනවා නේද මේ ආහාර කෑවම තරුණය වෙනවා, ආරවම වෙනවා, මේවා වෙනවා කියලා කියනවනේ. අවුරුදු 10කින් විතර තරුණ වෙන්න පුළුවන් මේ ආහාර මේ අතිරේක ගන්න කිය ඔය කියන්නේ. එක සප්ලිමන්ට් තියෙන්නේ ඔය. ඒ වයින් කියනවනේ මේ ආහාර අතිරේකේ ගන්න මේක ගත්තාම ඔයා මේ තරුණ වෙනවා. එහෙම වෙන්න විදිහක් නැහැ. එහෙම වෙන්න විදිහක් නැහැ. හේතු ලෝක ධර්මයට අභියෝග කරන්න එහෙනම් මේ බෙහෙත හදලා තියෙන්නේ. වියපත් වෙනව නේද? ඕක කිසිම ආයුරකින් වෙනස් කරන්න බෑ. දැන් රාවණා නැගිටිනවලුනේ කවදාද? ඒක මං දන්නේ බුද්ධ ශාසනය අපිට පොත වහලා දාන්නයි වෙන්නේ. රාවණා නැගිට්ටොත් එහෙම. මේ ලංකාවේ ජාතියක් කියනවනේ රාවණා නැගිටිනවලු කොහෙද නිදාගෙන ඉන්නවා කියලා. ඉතින් රාවණා නැගිට්ටොත් මං කියන්නේ අපිට ත්‍රිපිටකේ වහලා දාලා අපිට පැත්තකට වෙන්නයි තියෙන්නේ. ඇයි මේ අනිත්‍යතාවය සම්බන්ධ මහා බරපතල අභියෝගයකට යනවා. එච්චර තේරෙන්නේ නැති මෝඩ ජාතියක් ලංකාවේ ඉන්නේ. කොහෙද නිදාගෙන මේ තියනවලුනේ මොකක්ද එකක්? ඉතින් මේ පැවිද්දෝ ඉන්නවා මේ මතේ පස්සේ යන. මට මතකයි එක සානාස නමක් හම්බුණා ඔය අදහස විතරයි යා නඩත්තු කරන්නේ. ඒ අදහස විතරයි යා නඩත්තු කරන්නේ. මෙයා රාවණාගේ පිළිම හදනවා. ඊට පස්සේ ඒවට පහන්පත්තු කරනවා. ඉතින් ඒ හාමුදුරුවෝ ඉන්න තැන තමයි මේ රාවණාගේ ගල් ගුහාව තියෙන්නේ නිදාගෙන ඉන්නේ කියලා. ඒ හාමුදුරුවෝ ඒ කැලෙන් එළියට ඉන්නේ. බලන්නකෝ කැලේ ඇසුරු කරගෙන කෙනෙක් කියන්න පුළුවන් අනේ බලන්නකෝ මේ ඇතුලේ නිවන් මඟ වඩනවා ඇති මේ කැලෑවනේ ඇසුරු කරන්න යට සාන්නාසි බලන්න මේ පන්සලේ හාරු වගේ නෙමෙයි. ඉතින් කැලෑවම ඇසුරු කරගෙන ඉන්නවා කියලා. නමුත් එයා නඩත්තු කරන්නේ අර මතේ. ඒවටම හරියන්න කොණ්ඩ රැවුල් වවගත කොල්ලෝ ටිකකුත් ඉන්නවා දැන්. බැකගම කියන්න පුළුවන් රාවණා සරණ ගියා කියලා. කොණ්ඩේ උඩට කරලා ගැට ගහ ගන්නවා.
ඊට පස්සේ රවුල ටිකක් වවා ගන්නවා. ඊට පස්සේ යා රාවණාසරණ තමයි. ඊට පස්සේ මොකක්වත් නෑ යාට. ඔය වගේ ඉතින් මං කියන්නේ රාවණ හරි අපි හිතමුකෝ එහෙම නැගිටිනවා කියලා අපිට ස්ථීරව ධර්මයේ අපි එදාට නවත්තන්න ඕන. එදාට ධර්මයක් හරියන්නේ නැහැ නේ. අනිත්‍යතාවයේ සම්බන්ධ රූපේ බිඳි බිඳි හට ගන්න අර බිඳි බිඳි හට ගන්න රූපේ තුල වියපත් වෙන සංසිද්ධිය පිළිබඳ අර බුදුරජාණන් වහන්සේ වදාළ ධර්ම කතාව ඔක්කොම වහලා දාන්න වෙනවා. නැවත ශ්‍රාවණා කවදා හරි නැගිටිනවා නම් ලෝක ධර්මයට ඒක සම්පූර්ණයෙන් අභියෝගය. බුදුරජාණන් වහන්සේ වදාළනේ ඇති වෙවි නැති වෙවි යන ලෝකයේ තුල අනිත්‍යතාවයේ අඤ්ඤතාභාවය වෙනත් ස්වභාවයකට මේ ඔක්කොම කතාව වහලා දාන්න වෙනවා. පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේගේ අර පරමාර්ථයේ තේරුම් නොගත්ත කමටමයි මේ වගේ සමහර අදහස් නඩත්තු කරන්නේ. ඒත් මේ නඩත්තු කරන කෙනෙක් මේව ඇහුණාම ගරහන්න පුළුවන්. ඒකට කමක් නැහැ ඉතින්. දැන් පින්වත්නි හොඳට බලන්න. දැන් බුදුරජාණන් වහන්සේ වදාලා මේ බිඳි බිඳි හට ගන්නකොට හටගන්නේ බිඳිච්ච එක නෙමෙයි. බිඳිච්ච එක නෙමෙයි හටගන්නේ. වෙන එකක්. හැබැයි ලෝක ධර්මයක් තියෙනවා බිඳුණු එක ළඟින්ම එකක් තමයි හටගන්නේ. විඳින එක ළඟින්මයි හටගන්නේ. ඒ රූප කලාප වල කිට්ටුවෙන්මයි හටගන්නේ. පහන් දැල්ල වුණත් නිවි නිවි තමයි පත්තු වෙන්නේ. පත්තු වෙනකොට ඒ පහන් දැල්ල නිවිච්ච එක නෙමෙයි පත්තු වෙන්නේ. හැබැයි ඒ පත්තු වෙන එක නිවිච්ච එකට ගොඩාක් ළඟ ඒක ලෝක ධර්මයක්. මේ ලෝක ධර්මයක් තියෙනවා. ඒ ලෝක ධර්මයේ තමයි බුදුරජාණන් වහන්සේ අපට මතු කරලා තියෙන්නේ. එතකොට මේ ලෝක ධර්මයේ මොකක්ද? දැන් සමහර මල් හොඳට බලන්න සමහර මල් හරීම සුවඳයි. සමහර මල් වල සුවඳ නැහැ. පාට තියෙනවා. හොඳ පෙනුමයි මල දිහා බැලුවාම හරි පෙනුමක් තියෙනවා. සුවඳ නැහැ. හරි ලස්සනයි බැලුව බැල්මට. එතකොට මේක තමයි ලෝකේ බීජ නියාම. අජීවී සංස්කාරවල ස්වභාවයත් සජීවී සංස්කාරවල ස්වභාවය දෙකම මේක තමයි. හැබැයි ඒ කාලේ සුවඳ නැති මල් තිබුණේ නැහැ ඇත්තටම. ලෝකේ ඒ කාලේ සුවඳ නැති මල් තිබ්බේ නැහැ. සියලු මල් සුවඳවත්. නමුත් දැන් මොකද්ද වෙලා තියෙන්නේ? දැන් සුවඳ නැති මල් තියෙනවා. දැන් ලෝකේ තියෙනවා සුවඳ නැති මල්. ඒ කාලේ මල සුවඳවත්කම පදනම් කරගෙනයි තිබුණේ. ඒත් දැන් වෙනකොට අපිට තේරෙනවා මලේ සුවඳවත් බව නැහැ කියලා. හැබැයි වෛවර්ණ බව හොඳට තියෙනවා. ඒත් මේක තමයි වර්තමානයේ අජීවී බීජ නියාමී தত্ত্বය. ඕකම තමයි සජීවී සංස්කාරයන්ගේ කතාව. සජීවී ආටෝප හොතට තියෙනවා. නමුත් අභ්‍යන්තරය තුල අදිශීල අදිචිත්ත අදිපඤ්ඤා සංඛ්‍යාත වැඩපිළිවෙල නැහැ. මේ සජීවී සංස්කාරයත් අජීවී පවතින සංස්කාරයන්ගේ ස්වභාවය එකම තලයක තියෙන්නේ පින්වත්නි. ඉස්සරහට පින්වත්නි ස්ථීරව මල් පිපෙන එක නවතීවි. ඉස්සරහට කටු විතරක් ගස්වල ඉතිරි වෙයි. ඒතකොට මිනිස්සු කියාවි මේක තමයි මල කියලා කටු පෙන්වන්න පුළුවන්. තව අවුරුදු 500ක් විතර යනකොට මේ ස්වභාව ධර්මී මල් පිපෙන එක නවතී. එදාට මඟඵලලාභිනුත් නවතී. එදාට මිනිස්සු කටු පෙන්න කියයි මේකට තමයි පුතේ මල කියන්නේ. එදාට කෙනෙක් විශ්වාස කරන එකක් නෑ මේ බීජ නියාමයේ ඇතුලේ ස්වභාව ධර්මයේ තුල සුවඳවත් වුණු ඊතා විචිත්‍රවත් වුණු ස්වභාව ධර්මයේ දායාදයක් තිබුණා මල කියලා එකක් කියලා එදාට ලෝකෙ පිළිගන්න එකක් නෑ. ඒ වගේම එදාට පිළිගන්න එකක් නෑ මේ සම්පූර්ණයෙන් කෙලෙස් නිරුද්ධ කරලා මහරහතන් වහන්සේ නම බිහි වෙනවා කියලා පිළිගන්න. ඒ කියන්නේ බුද්ධ ශාසනයක් නැති කාලෙක පිළිගන්නේ නෑනේ. එහෙනම් මේ සජීවී බීජ නියාමයේ අජීවී සංස්කාරයන්ගේ එකම කතාවක් තියෙනවා. එකම කතාවක් තියෙන්නේ. මේ කාලේ වෛවර්ණ මල් සුවඳවත් බවක් නැති මල් තියෙන්නේ මිනිසුන්ගේ අභ්‍යන්තරය තුල අදිශීල අදිචිත්ත අදිපඤ්ඤා සංඛ්‍යාත වැඩපිළිවෙල දුර්වල වෙලා නිසා. මේ ස්වභාව ධර්ම දිහා බලලා බුද්ධ ශාසනයේ පැවැත්ම ගැන කියන්න පුළුවන්. ඒ කාලේ ආහාරවල රුචියක් තිබුණා, රසවත් බවක් තිබුණා. මේ වැඩිකල් නෙමෙයි. ඒ රසය නෑ. ඒකෙන් තේරෙන්නේ අමා නිවන සම්බන්ධ රසය අපි අතරින් ගිලියමින් යනවා කියන එක. කෙනෙක් කියන්න පුළුවන් කැම පිඟාන දිහා බලලා බුද්ධ ශාසනය කියන්නේ අනාවැකි කියන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ බුද්ධ ශාසනයේද ස්වභාව ධර්මයේද එකම කතාවක්. එකම තලයක තියෙන. ඒකනේ බුද්ධ ශාසනයේ ස්වභාවිකත්වය ගැන විතරනේ කතා කරන්නේ. දැන් මල සුවඳවත් නැති ඊටාම විචිත්‍රවත් මල් තියනවා වගේ අභ්‍යන්තරය තුල අදිශීල අදිපඤ්ඤා විදර්ශනා ඥාන නැතුව මිනිස්සු ආටෝප විතරක් තියනවා. සුදු රෙදි තියනවා, උතුරු සලු තියනවා.
නමුත් විදර්ශනා ඥානය කියන අපිව දන්නේ නැහැ කියනවා. එතකොට ඔයා අනිත්‍ය වඩනෝ නේ අපිව වඩන්නේ. ඊට පස්සේ ඔයාට මොනවද මේ කාලේ පළවෙනි ධ්‍යානෙම නෑ අපිට එහෙම නෑ. භාවනා කරෝ ටිකක් කරනවා ඒව මන් දන්නේ නැහැ වුණාට. පින්වත්නි සමහර පැවිදි අය ඉන්නවා මේ අවිද්‍යාව කියන්නේ මොකක්ද ඇහුවොත් දන්නේ නැති අය. නමුත් දේශපාලකයෝ ගැන දන්නවා. පරම්පරා ගැන දන්නවා. ඒ කියන්නේ ඒ පක්ෂවල හිටපු පාරම්පරික දේශපාලකයෝ ගැන කියවීමක් තියෙනවා. නමුත් ආරිපුත්ත මහ රහතන් වහන්සේ ගැන ඇහුවොත් දන්නේ නැහැ. මොග්ගල්ලාන මහ රහතන් වහන්සේ ගැන ඇහුවොත් දන්නේ නැහැ. ඉතින් ඒක මේ පැවිදි අය විතරක් නෙමෙයි ඔබලාගේ මගේ අපි දෙදෙනාගේම කඩාවැටි. ඒ නිසා මේ ඉස්සරහට කටු විතරයි තියෙන්නේ. රෝස ගහේ මල් හැදින්නේ නැහැ. කටු හැදින්නේ. තාම අවුරුදු 500ක් විතර යනකොට. ඒ කටු පෙන්නලා මිනිස්සු දරු ළමයින්ට කියාවි මේ තමයි පුතේ මල් කියලා. ඒ වගේ ඉස්සරහට රොඩු පෙන්න මේ තමයි බුද්ධ ශාසනය කියලා කියනකොට රොඩු වලට මිනිස්සු සාදුකාර දේවි. දැන් එහෙම වෙලා නැහැ තවම. දැන් එහෙම වෙලා නැහැ. සුවඳවත් නැති මේ විකෘති මල් ලස්සනට තියෙන බව ඇත්ත. හැබැයි සුවඳ හමන මල් තවමත් පිපෙනවා. තවමත් සුවඳ හමන අලංකාරවත් මල් තවමත් මේ මිහි මත පිපෙනවා. එහෙනම් අජීවී බීජ නියාමේ කතාවත් සජීවී බීජ නියාමේ කතාව දෙකම එකයි. දෙකම එකයි මේක දෙකක් නෙමෙයි. ඒ නිසා මේ ඒක ලෝක ධර්මයක් පින්වත්නි. මල් වෙනුවට ඉස්සරහට පින්වත්නි කටු විතරක් ඉතුරු වෙනකොට ලෝකේ පිළිගන්න එකක් නැහැ ඉස්සර මල් ජාතියක් තිබ්බා කියලා. ලෝකේ කියාවි මේ ඒවා සුරංගනා කතා කියයි. එහෙම කොයිද මල් එහෙනම් පිපෙනවන දැනුත් තියෙන්න ඉපාය. මේක තමයි මල කියලා කටු පෙන්නනකොට මිනිස්සු කටු පඳුරු වලට මල් කියලා රැවටේ. ඉස්සරහට කඩවල් වල කටු විකුණයි. වෙළඳ සැල් වලට මෙන්න මල් කියලා. ඕන්නම් මේක ගින් කොලාලව ගන්න කියලා කටු මේක තමයි මල කියලා ඉස්සරහට මිනිස්සු ওই වැඩේ කරાવી. ඒ නිසා ඔන්න ඔය වගේ ඉස්සරහට මේ බුද්ධ ශාසනය තුට්ටු දෙකට විකිනේ. එතකොට මගපල නැහැ. නමුත් මේ වාසනාවකට මල් පිපෙන වෙලාවක්. අපේ වාසනාවකට පටිච්ච සමුප්පාදය ඇහෙනවා. පටිච්ච සමුප්පාදය ඇහෙනවා. ආර්ය ශ්‍රාංග මාර්ගය ඇහෙනවා. සතර සතිපට්ඨානේ වඩන්න ඕන කියලා ഘോഷාවක් තියෙනවා. ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම වඩාගෙන තමන් සත්‍යයාගේ කිලිටි බව මෙයයි කියලා ධර්මය ඇහෙනවා. සත්‍යයාගේ පිරිසිදුකම මෙයයි කියලා ධර්මය ඇහෙනවා. කටුත් තියෙනවා මේ මල් තියෙනවා මේ කාලේ. ඒ නිසා ඔය පින්නතුල්ලා දක්ෂ වෙන්න පින්වත්නි. පුළුවන් තරම් දක්ෂ වෙන්න. වෙන විකල්පයක් නැහැ. මේ වෙලාවේ නිවන් මඟ වඩන්න පොටක් පාද ගන්නව හැර කිසිම විසඳුමක් නැහැ. ආයේ ඔයගොල්ලෝ මනුස්ස ලෝකෙට ආවත් මෙහෙට ආවත් මේ ලංකාව ඉපදුනත් අද මේ ඇහෙන ධර්මයේ මේ ප්‍රමාණයට ඔබට ගෝචර වෙන්නේ නැහැ. මොකද නිවන් මඟ නොවඩන තාක්කල් ප්‍රඥාව ෂය වෙනවා එච්චරයි. නිවන් මඟ වඩද්දි තමයි ප්‍රඥාව පණ ගහලා එන්නේ. තියෙන ප්‍රඥාව මොට වෙනවා මිසක් ඉස්සරහට නම් පින්වත්නි ආයේ මොහ ලොකු සුගතියක් දිනුවක් නැහැ. ඒ නිසා ඔය පින්නතුල මේ වචන පහ උත්තර ඔළුවට ගන්න. එකක් තමයි නොඇලිය යුතු බව හිතන්න. දෙවෙනි එක තමයි ලෝකේ නිවින බව හිතන්න. නිවිලා ආය ඇවිලුණත් නිවිච්ච එක නම් ආය පත්තු වෙන්නේ නැහැ කිසිම දවසක කියලා හිතන්න. ඒ නිසා නිවි පත්තු වෙන ලෝකයක ආය පත්තු වෙලා නිවෙනකොට ඒක පරණ නිවිලා පත්තු වෙච්ච එකක් නෙමෙයි ඉස්සරහට නිවිලා පත්තු වෙන්න නියමිත එකක් නෙමෙයි කියලා හිතන්න. ලෝකේ සියල්ල නිවි නැවත දැල් වෙන බව සිතන්න. ඊළඟ එක තමයි පින්වත්නි සබ්බ ලෝකේ අනබිරත සංඥා. මොකද්ද සබ්බ ලෝකේ අනබිරත සංඥාව කියලා කියන්නේ? සබ්බ ලෝකේ අනබිරත සංඥාව කියලා කියන්නේ පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේ අපට අනුදැන වදාලා මේ ලෝකයේ යම් ශ්‍රාවකයෙක් තුල මම මේ සූත්‍රයේ ඒ කාරණේ මම පොඩි මේ අනබිරත සංඥාව කියන එක මම පොඩි සටහනක් මේක මගේ ළඟ තිබිලා මම අරන් ආවා. ඒකේ තියෙනවා මේ හරි ප්‍රකට යෙදුමක් නේක තියෙන ඉදානන්ද බික්ඛු යේ ලෝකේ උපාදානං චේතසෝ අදිඨානාබිනිවේසානුසය තේ පජහන්තෝ විහරති අනුපාදියන්තෝ අයං උච්චතානන්ද සබ්බ ලෝකේ අනබිරත සංඥා. එහෙමයි තියෙන්නේ.
මොකද්ද මේ සාස නිදානන්ද බික්කයේ ලෝකේ අසුරු කරන අරමුණු ටික තියෙන්නේ. ලෝකේ උපාදාන චේතසෝ. ඇලීමක් නැද්ද? ඒක ඇතුලේ චේතනා නඩත්තු කරන්නේ නැද්ද? අදිෂ්ඨාන. ඒ ලෝකය අදිෂ්ඨාන කරගෙන ඔළුව උඩ තියාගෙන ඉන්නද? අදිෂ්ඨාන ආබිනිවේස අනුසය. ඒ ලෝකේ අසුරු කරද්දී පින්වත්නි මේ ඒවා මත බැසගෙන ඉන්නේ නැද්ද? අබිනිවේස අනුසය, රාගානුසය, පටිඝානුසය, මානානුසය, විචිකිච්ඡානුසය, භවරාගානුසය, අවිජ්ජානුසය නඩත්තු කරන්නේ නැද්ද? අන්න ඒ විදියට යම් කෙනෙක් වාසය කරනවා නම් බුදුරජාණන් වහන්සේ වදාලා ඒක තමයි නොයල්නු සංඥා. මේකෙදි අදහස් කරන්නේ යම් පුද්ගලයෙක් තුල ලෝකය නිවෙන බව දන්නේ නැති වුණාට පස්සේ ඒ නිවෙන බව දන්නේ නැති ලෝකය තුල කෙලෙස් නඩත්තු කරනවා. ඒ කෙලෙස් නඩත්තුවට යන්න එපා කියලායි කියන්නේ. පළවෙනි එක මොකද්ද? පළවෙනි එක තමයි නොඇලිය යුතු බව. ලෝකේ ඇලිලා තියෙන එක හරි ප්‍රශ්නේ විසඳමු ඒක. ඇලිච්ච ඒවා ඒ ප්‍රශ්නේ පස්සේ විසඳ ගන්න පුළුවන් හරිම ලේසියි. ඇලිලා ගැට ගැහිලා නම් ඉතින් දැන් අපි කරන්නේ අලුත් ගැට ගහන්න නැතුව ඉන්න එක විතරයි. දෙවෙනි එක මොකද්ද? නිවෙන බවම දකින්නවා. නිවෙලපත් වෙනකොට පරණ එක ආය කවදාවත් දැල් වෙන්නේ නැති බව දකින්නවා. එහෙම දකින්නකොට මොකද්ද වෙන්නේ? එතකොට ඉස්සෙල්ලා නිවිලපත් වුණ එකක් දැන් නිවිලපත් වෙන එකත් ඉස්සරහට නිවිලපත් වෙන්න නියමිත එකත් කිසිම එකකට එක සම්බන්ධ නැහැ. සම්බන්ධ නැති නිසාම ආයේ මේ අවස්ථාව කවදාවත් එන්නේ නැහැ. ඒ නිසා එහෙම එන්නේ නැත්තම් පත්වෙච්ච ලෝකයක් නිවිලා යනවා නම් ඉතින් මේක ඇතුලේ උපය උපාදානං චේතසෝ අදිඨානාබිනිවේස අනුසය. මම මගේ කියලා බලන එක තේරුමකුත් නැහැ. ඒ නිවිලා පත් වෙනවා, පත් වෙලා ආයෙ නිවෙනවා, මොකක්වත් සම්බන්ධ නැහැ නේ දෙක අතර. එතකොට මේක කියනවා උපය උපාදාන. උපය පවත්වලා වැඩකුත් නැහැ. මම මගේ කියලා මේ දිහා බලන එකම මෝඩකම. උපාදාන කියන්නේ මේකට මේ නිවිනිවි පත් වෙන ලෝකයට තුරුල් කරගෙන ඉන්න එකම බොරු වැඩක්. මොකද කිසිම තේරුමක් නැහැ උපය උපාචේතසෝ. මේක ඇතුලේ සිතුවිලි මේවා ගැන නිකන් මේ නඩත්තුව ගැන කල්පනා කරන එකවත් තේරුමක් නැහැ. චේතසෝ අදිඨාන. මේවා මත පිහිටා ඉන්න එක තේරුමක් නැහැ. මොකද පිහිටා ඉන්න ලෝකයක් නැහැ නේ. නිවි හැම වෙලාවකම පත්තු වෙනකොට පත්තු වෙලා ආයෙ නිවිලා යනවා නම් කෝකද අල්ලගන්නේ? අල්ලගන්න එකක් අහුවෙන්නේ නැහැ නේ. චේතසෝ අදිෂ්ඨාන කරගෙන ඉන්න මොකක්වත් එකක් අහුවෙන්නේ නැහැ. මේ විදිහට බලනකොට. අදිඨාන අබිනිවේස අනුසය. අබිනිවෙස් කරගෙන ඒවා මත පිහිටා ඉන්න දෙයක් නෑ. අනුසේ රාගානුසේ පටිඝානුසේ ඇලෙන්න ගැටෙන්න මුලාවෙන් තෙත් කරන්න අවිජ්ජානුසේ භව රාගානුසේ මේවා මෙහෙම වෙන්න ඕන කියලා හිතන්න. ඉස්සරහට භව රාගය කියන්නේ ඒකද? භවයේ පිළිවෙඳ රාගය. මේ ටික මෙහෙම ඉස්සරහටත් පවතින්න ඕන. මේ ටික ලබන මාසෙත් මේ විදිහටම තියෙන්න ඕන. එහෙම බල. අපි මැදිහත් වෙනවනේ ලෝකෙට. ඒක වැඩක් නැහැ. මොකද අබිනිවේස අනුසය තියාගෙන වැඩක් නැහැ. මේක භවරාග අනුසය කියන්නේ මේ දැන් දකින්න ලෝකේ හෙටත් මේ විදියට තියෙන්න ඕන. භවරාගය නිසා තමයි ගෙවල් වල අපි බලපෑම් කරන්නේ. මේ ටික ලබන සතියේ මේ විදියටම තියෙන්න ඕන. මේ ටික මේ විදියටම ඉස්සරහටත් තියෙන්න ඕන. පරම්පරාවටත් තියෙන්න ඕන. ඒ භවරාගයට ඔය. ඒ කියන්නේ මේ අත්දකින්න தත්ත්වය හෙටත් ඒ විදියටම අත්දකින්න යා තුල මේ එයා තුල පින්වත්නි රාගයක් තියෙනවා, කැමැත්තක් තියෙනවා. ඒකට අපි කියන්නේ භව රාගානුසය කියලා. හෙටත් මේ ටික මේ විදිහටම තියෙන්න ඕන කියලා. භව රාගානුසය. ඔය වගේ අර අනුසය නඩත්තු වෙන්නේ නැහැ. එතකොට දැන් හොඳට බලන්න විරාග සංඥාව තව දුරටත් නොඇලිය යුතු බව. ඒක දර්ශනීය කරගන්න ජීවිතේ. භව රාග ඊට පස්සේ විරාග සංඥා නිරෝධ සංඥා ලෝකේ නිවිලා පත්තු වෙනකොට නිවිච්ච එකට සම්බන්ධ නැහැ. අලුතින් ආයෙ පත්තු වෙන. හැබැයි ධර්මතාවයක් තියෙනවා. ලෝකේ ධර්මතාවයක් තියෙනවා. කිට්ටුවෙන් මේවා තමයි ආයහට ගන්න. කිට්ටුවෙන් ඒ වගේ මේවා. ඉතින් හැබැයි කාලයක් ගියාම තේරෙනවා අර පරණ එකකෝ. තවල ඔයාලා ගැන හිතලා බලන්න. ඔයාලට අවුරුදු 18 තිබ්බ රූපේ කෝවද? කෝ ඒ රූපය? දැන් ඔයාලට අවුරුදු 50යි නම් 60යි නම් 40යි නම් ඔයගොල්ලෝ තමන් දිහා බලන්න ඔයාලට එදා තිබ්බ රූපේ අදකෝ ඒක නෑනේ දැන් මොකක්ද ඒකට උනේ ඒකට වෙන මොකක්වත් නෙමෙයි මේ බිඳි හට ගන්නකොට ඊට ළඟින් රූප හටගෙන ඒකම නෙමෙයි වෙනස් වෙවි ඇවිල්ලා දැන් ඔය ගොඩාක් අලුතින් රූප කලාප ප්‍රකෝටි ගානක් ඉපදිලා ඔය ඒකයි ඔය පින්නතුන්ලා තුල වෙලා තියෙන්නේ. ඊළඟට මෙතන කියනවා සබ්බ සංඛාරයේසු අනිච්ච සංඥා. ඊට පස්සේ මෙහෙම මෙබගේ ලෝකයක් නම් ඒ කියන්නේ නිවිලා ආයෙ පත්තු වෙනවා නම් ඒ ලෝකය ආයෙ අනාගතයට පවතිනවා කියලා ඔළුවට අදහසක් ගන්න එකමත් මෝඩ වැඩක් නම්
එහෙනම් මේ නිවි පත්තු වෙන ලෝකයට ආවේනික தත්ත්වය මොකද්ද? ආවේනික தත්ත්ව සබ්බ සංකාරයසු අනිච්ච සංඥා. මොකද්ද? මේ අනිත්‍යතාවය නේද මේක කියලා දකින්න පටන් ගන්නවා. ඒකෙදි බුද්ධ ශාසනය කියනවා අට්ඨියති හරායති jigucchati. උන්වහන්සේ කියනවා මේ විදියට පවතින ලෝකයක් නම් මාව පෙළනවාමයි. මේ බඳු ලෝකයකට ගරහන්න ඕන. මේක මත නම් පිහිටලා ඉන්න සුදුසු දෙයක් නෙමෙයි. හරායති jigucchati. මේ jigucchati කියන්නේ jigacchaවක් හදාගන්න ඕන, පිළිකුල් කරන්න ඕන ලෝකයක්. අතහැරලා දාන්න ඕන නෙමෙයි. එහෙම කරන්න අර අபிසංස්කාර ගොඩ නැගින්නේ. ඊට පස්සේ මෙතන ඊළඟට කියනවා අන්තිම එක මොකද්ද? ආනාපාන සති. ආනාපාන සති කියන්නේ මේ වෙලාවේ හුස්ම වැටෙන එක ගැන විතරක් විශ්වාසය තියාගන්නවා. ආනාපාන සති කියන්නේ ආනාපාන කියන්නේ ආස්වාස ප්‍රාස්වාසයනේ. මේ වෙලාවේ ආස්වාස ප්‍රාස්වාසය ගැන විතරක් මේ වෙලාවේ ඇත්තට මේ ආස්වාස ප්‍රාස්වාසය දිහා බලනවා කියන්නේ භාවනා කරනවා කියන එක නෙමෙයි. මේ වෙලාවේ හෘද ස්පන්දනය වැඩනේ. මේ වෙලාව විතර. ඒ කියන්නේ ඇත්තට මේ ආනාපාන සති කියන එකෙන් අදහස් කරන්නේ මේ වෙලාවට එකතු වෙලා ඉන්නවා. එපමණයි. දැන් ඉතින් මොකක්වත් නැහැ නෙමෙයි. දැන් මේ හදවත වැඩනේ. මොලේ වැඩනේ. ආස්වාස ප්‍රාස්වාසය දැන් වැඩනේ. ඒ කියන්නේ මේ අවස්ථාව වෙන විතරයි විශ්වාසය. ඔන්න ඔය ටික ඔය විදියට ඔයාලා හිතන්න ජීවිත දර්ශනයක් කරගන්න එක තමයි මේ අංග පහේ මේ ලෞකික සම්මාදිට්ඨියට අදාළ කතාව. මේකේ ලෝකෝත්තර සම්මාදිට්ඨිය කියන්නේ වඩන්න ඕන ටික. ඒක මට මේ කියන්න වෙලාව නැහැ. දේශනාවට කාලය ඉවර නිසා මම අතන මේ වඩන විදියයි මේ කියන්න අද හිතුවේ. නමුත් මම ඒක කියන්න මට මේ දැන් පැයක් ගෙවිලා තියෙන නිසා මම ඒක කියන්න යන්නේ. මේක ලෞකික සම්මාදිට්ඨිය කැලල ඔය ටික. එතකොට ලෞකික සම්මාදිට්ඨිය ඇතුලේ කැලල කියන්නේ මේ භාවනා මොකුත් නැහැ. මේකේ ලෝකෝත්තර පැත්තට ගියන් පස්සේ තමයි කතමාචානන්ද ආනාපාන සති වඩනකොට එන ටික. එතකොට එන ආනාපාන කියලා මෙතන වචන පහක් තියෙනවා. ඒක ජීවත් වෙනකොට තියෙන්නේ. ඔයාලා ජීවන දර්ශනේ මේ අරක භාවිතා බහුලී කතා. අර විදර්ශනා කරන්න ඕන කියලා කැලලක් තියෙනවනේ. ඒ කැලලට අදාළව මේ වචන පහට තියෙනවා විශාල සාරගර්භ විස්තරයක්. සම්පූර්ණයෙන් භාවනා අත්දැකීමක් ඒක. ඒකට තමයි අර මේ ආනාපාන සති අරඤ්‍යගතෝ රුක්ක මූලගතෝ ශුඤ්ඤාගාරගතෝ ඉතිපටි සංචික්කති. එහෙම මුජුං කායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සෝ සතෝ වාස සති සෝ සතෝ පස්ස සති කියලා පටන් අරන් දීගං වාස සන්තෝ දීගං අර වඩනකොට ආනාපාන සති කැලල. හැබැයි ඒක සම්පූර්ණයෙන් විදර්ශනා තමයි. දැන් ලෞකික සම්මාදිට්ඨියේ කැලල කොහොමද? ඒකට අයිති කොටස ඔය පින්නතුන්ලා වඩන්නේ නැහැ. මේ ජීවත් වෙනකොට ඔෆිස් එකේ වැඩ කරද්දි උයද්දි පියද්දි ගෙදර කුසියේ වැඩ කරද්දි කැම මේසෙදි මේක යාගේ දර්ශනය කරගන්නවා. එයාගේ ජීවන දර්ශනය මේක කරගන්නවා. එතකොට එයා බලන්නේ තවදුරටත් ඇලෙන්නේ. හරි. ඇලුන ටික හරි. ওই ටික නඩත්තු කරගෙන ඒවට කවල පොවලා නාවල අන්දලා කරලා තියාගන්නවා. විරාග සංඥා. තවදුරටත් නොඇලෙන්නේ. නොඇලිය යුතු බව දකිනවා. එතකොට ප්‍රශ්නිකුත් නැහැනේ. අර ඇලිච්ච ඒවා කඩන්න බින්දින්න දඟලන්නේ නැහැනේ. ඒ නිසා අලුතෙන් මොකුත් කරන්නේ තවදුරටත් නොඇලිය යුතු බව උදේහවා හිතනවා. නිරෝධ සංඥා. මේ හටගත්ත ලෝකෙ නිවි යනවා. ඒ වෙලාවෙම නිවි ආයේ දැල් වෙනවා. ඒ දැල් වෙන්නේ නිවිච් එකට බොහොම කිට්ටුවෙන් එක. ඒකයි පහන එක දිගට පත්තු වෙනවා වගේ පේන්නේ. පහන් පත්තු වෙන්නේ නැහැ එක දිගට. ඒකයි එක දිගට පත්තු නොවන නිසා තමයි තෙල් පිච්චිලා යන්නේ. ටික වෙලාවකින් පහනේ තෙල් ඉවර වෙලා තියෙන එක දිගට පත්තු වෙන්නේ නැති නිසා. තෙල් ටික පිච්චි ගිහින් තෙලුත් පිච්චි ගිහින් තිරෙත් පිච්චි ගිහින් නම් පහන නිරන්තරයෙන් එක දිගට දැල් වෙනවා කියන එක තර්කයක් විදියට ගත්තත් ගැලපෙන්නේ නැහනේ. එතකොට නමුත් අර පහන එක දිගට දැල් වෙනවා වගේ කහ පාටට දැල්ල පේන්නේ ඇයි? ඒ දැල්ල පේන්නේ පහන නිවි පත්තු වෙනකොට නිවිච් එකට බොහොම කිට්ටුයි ආයේ දැල් වෙන එක ලෝක ධර්මයක්. ඒකයි අපිත් වියපත් වෙන බව දැනෙන්නේ නැත්තේ. මේ අපේ රූපය වියපත් වෙන බව අපිට තේරෙන්නේ නැත්තේ ඒකයි. නමුත් කාලයක් ගියාම අපිට තේරෙනවා කෝ අර පරණ ගිය අවුරුද්දේ තිබ්බ එක නෑනේ. අවුරුදු 5කට තිබ්බක කෝ ඒ රූපේ කියලා බලනකොට ඒකට මොකද්ද උනේ කියලා බලනකොට මේ බුද්ධ ශාසනය ඉස්සරහා තමයි මිනිස්සෙකුට නවතින්න වෙන්නේ. එන හැම වෙලාවෙම හිතනවා ලෝකේ නිවිලා දැල් වෙනවා. ආයෙ දැල් වෙලා ආයෙ නිවිලා යනවා. ඒක ලෝක ධර්මය. එහෙම නිවිලා දැල් වෙනකොට ඒ දැල් වෙන එකත් නිවිච්ච එකත් අතර අන්තර් සම්බන්ධයක් නැහැ. ආය දැල් වෙන එක පරණ නිවිලා දැල් වෙච්ච එකටවත් ඉස්සරහට දැල්වි නිවෙන්න තියෙන එකටත් කිසිම සම්බන්ධයක් නැහැ කියලා හිතනවා. ඒතර මේ වෙලාවේ නිරුද්ධ වී යම නිවි යාම පේන්න ගන්නවා.
ඊට අනබිරත සංඥා කියලා කියන්නේ මොකද? එහෙමනම් මේ වෙලාවේ නිවිලා ආය දැල් වෙනවා නම් මේක මම කියලා ගන්න එක නම් මෝඩකමක්මයි. උපාදාන මේකට ගැට ගැහිලා ඉන්න එක නම් මෝඩකමක්මයි. අබිනිවේෂ මේක සතුටෙන් පිළිගන්න එක මෝඩකමක්මයි. අනුස්සය මේක අනාගතයේත් මේ විදියට වෙන්න ඕන අර විදියට වෙන්න ඕන කියලා හිතන එකමත් මෝඩකමක් බවරාගානුසේ කියලා දකිනවා. එහෙනම් දැන් මොකද්ද කරන්නේ? එතකොට ඊළඟට අන්තිම එක කියනවා ආනාපාන සතිය. කියන මේ සූත්‍රවල ආනාපාන සතිය අන්තිමටම කියලා ඉවර කරන්නේ. ආනාපාන සතිය කියන මේ වෙලාවේ ආස්වාස ප්‍රාස්වාසෙ මත විශ්වාසද. එතකොට මේ වෙලාවේ මොකුත් නෑ නෙමෙයි. මේ වෙලාවේ ලෝකේ තියෙනවා. මේ වෙලාව හෘද ස්පන්දනයේ දැන්නේ ආස්වාස ප්‍රාස්වාසයේ දැන් තියෙන එකක් නේ. දැන් තියෙනවා. මේ අවස්ථාව විතරයි විශ්වාස කරන්නේ. අතීත අවස්ථාව අනුවත් හිත පවත්න්නේ අනාගතය අනුවත් පවත්න්නේ ඔක්කොම බොරු නෙමෙයි. මේ අවස්ථාව ඇත්ත. එතකොට මේ අවස්ථාව ඇත්තනම් මේ අවස්ථාවේ වරදින් නැතුව ඊටාම හොඳින් Taman තුල කායික වාංචසික මානසික චර්යාවලට එකතු වෙලා ඒවා තුලින් සතර අපායට වැටෙන විදියට Tamanව අමාරු වැටෙන අවකාශයෙන් අයින් වෙලා මේ අවස්ථාව ඊටා ඉහළ හොඳම අවකාශයේ විදියට පිළි අරගෙන ඉන්නවා. හැබැයි කතමාචානන්ද ආනාපාන සති කියලා කිව්වේ ඒකේදී ඊළඟට විස්තර කරන්නේ මේ ජීවන දර්ශනයක් තියෙන ලෞකික සම්මාදිට්ඨික ශ්‍රාවකයා ලෝකෝත්තර සම්මාදිට්ඨික ශ්‍රාවකයෙක් විදියට මේ ටික වඩාගෙන යන්න ඕන. අන්න ඒකෙන් තමයි නිවනට ඉතා වේගයෙන්පත් වෙන්නේ. එහෙනම් ජීවන දර්ශනයක් විදිහට මේක වෙනම පුරුදු කරනවා. වචනාර්ථය විදර්ශනා ප්‍රඥාවට අදාළ උපකාරාර්ථයේ විදිහට වඩනවා වෙනම. ඒ නිසා අපි වඩන විදිය ගැන තව දේශනාවක් කරනවා. ඒ නිසා ඔබ හැම දිනාටම මේ දේශනාව නිවන් පිණිස වේවා. දේශනාවේ දායකත්වයෙන්